Welcome to Kangaroo Help. We are here with Sanaya from Sri Lanka, and I requested her to give advice to newcomers from Sri Lanka. Yes, hi. So I'm Sanaya. ලංකාවෙන් එන හැමෝටම මම කියන්නේ ඔයගොල්ලෝ කැමති ඩිග්‍රී එකක් කරන්න එන්න. මොකද මම හොටෙල් සයිඩ් එකට කැමති පර්සනලි. ඒ නිසා මම තෝරගත්තේ හොටෙල් මැනේජ්මන්ට්. සෝ මට ඒක හරි ඉන්ටරෙස්ටිං ඒගොල්ලෝ උගන්වන දේවල් හැමදේම. ඒ නිසා මං ආසාවෙන් කරනවා මට යුනිවර්සිටි එකේ වැඩ අමාරුත් නෑ. මට පාර්ට් ටයිම් ජොබ් එකක් හම්බුණා. ඒ නිසා මං දෙකම යුනි ලයිෆ් ඇන්ඩ් ජොබ් එක බැලන්ස් කරගෙන හැමදේම කරගෙන ඉන්නවා. ඔයගොල්ලෝ මෙහෙ ඉන්නකොට යුනි ලයිෆ් එක වගේම එන්ජොයි කරන්න මතක තියාගන්න. ඇත්තටම මෙහෙ එඩියුකේෂන් හරිම හොඳයි. ප්‍රැක්ටිකල් සයිඩ් එකත් හරිම හොඳයි. ඒ නිසා මං කියන්නේ ඔයගොල්ලන්ට ලොකු ඔපචුනිටි එකක් තියෙනවා ඔයගොල්ලන්ගේ ගෝල්ස් වලට යන්න මෙහෙ ආවොත්. ඒ නිසා ඔයගොල්ලෝ කැමති දෙයක් බලලා ඒක තියෙනවා නම් හොඳට ප්‍රොසෙස් එක අධ්‍යයනය කරලා මෙහෙට එන්න කියලා තමයි මං කියන්නේ. Thank you.